හෙලෝ කට්ටියටම ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. හුඟක් අය PUBG ගන්න පාවිච්චි කරන emulator එකක් තමයි මේ Gameloop කියන්නේ. ඉතින් මේකේ සාමාන්‍යයෙන් මෙතන කලින් තිබ්බේ 4.4 version එක. ඒ කියන්නේ KitKat Android version එක තමයි මේකට කලින් තිබ්බේ. ඒත් මේ ටික කාලයකට කලින් මේක රිලීස් කරා 7.1 version එක. මේ ඩවුන්ලෝඩ් කරගන්න කොහොමද ඉන්ස්ටෝල් කරගන්න කොහොමද කියලා මම කලින් වීඩියෝ එකක් අප්ලෝඩ් කරා. ඔයාලට පුළුවන් ඒක පල්ලෙහා description එකට ගිහින් බලන්න. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ කොහොමද මේකේ settings ටික හරියට හදාගන්න ඒ වගේම කොහොමද මේකේ performance එක කියලා. ඇත්තටම කියනොත් මේ කලින් තිබ්බ version එකට වඩා 10 ගුණයකින් හොඳයි. මගේ තියෙන i3 processor එකක්. මගේ processor එකට නම් මේ game එක run කරන්නත් බැරුවයි කලින් තිබ්බේ. ඒත් මේ 7.1 version එක මේ ළඟදී ආවට පස්සේ මම මේක දාගෙන බැලුවා. ඇත්තටම කිව්වොත් මේක FPS 60 55 අතර තමයි හුඟක් වෙලාවට මගේ තියෙන්නේ. මම මේ game එක ගහලා පෙන්නන්න එක සැරයක් මේ ස්ක්‍රීන් රෙකෝඩ් එකත් ඔන් කරගෙන ඉන්න නිසා මේක සමහරට පොඩි ලැග් ගතියක් තියෙයි. අපිට පුළුවන් වෙලා තියෙනවා කෝඩ් ඩූ ප්‍රොසෙසර් එකක උනත් මේක හරියට ප්ලේ කරන්න. Team match, let's go. First point for the red team! Kill! Reloading!
spree for the red team! Great! You're about to win! The blue team is about to win! Expired! Cover me! Kill! Blue team victory! මුලින්ම ඔයාලා Gameloop settings වලට යන්න ඕනේ. එහෙම ගියාම ඔයාලට engine කියලා title එකක් පෙනේ. ඒකට ගියාට පස්සේ මෙතන මේ තියෙන rendering කියන option එක ඔයාලා තෝරන්න ඕනේ DirectX Plus විදිහට. මේක default එකට දෙන smart mode කියලා. ඒත් ඒක තෝරන්න යන්න බෑ DirectX Plus තෝරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා memory කියලා. ඒක සාමාන්‍යයෙන් නම් ඇවිල්ලා තියෙන auto කියලා. ඒත් මේකට දෙන්න ඕන ඔයාගේ memory එකෙන් භාගයක්. ඒ කියන්නේ ඔයාගේ තියෙන 4GB RAM එකක් නම් මේකට දෙන්න ඕනේ 2GB space එකක්. මගේ තියෙන 4GB RAM එක නිසා මම මේකට 2GB දෙනවා. ඊළඟට processor එක. processor එකේ course ගාන තමයි මෙතනින් බලන්නේ. මගේ තියෙන course 4යි. ඔයාලට ඒක බලා ගන්න පුළුවන් මෙතන task manager වල performance වලට ගිහිල්ලා. මෙතනින් පේනවා course කීයක් තියෙනවද කියලා. මගේ තියෙන 4යි. ඒ නිසා මම මෙතන select කරනවා 2යි කියලා. resolution එකයි dpi එක ගැන නම් වැඩි අවධානය යොමු කරන්න ඕනේ නැහැ. එකෙන් වැඩි වෙනසක් වෙන්නේ නැහැ. මෙතනදී resolution එක නම් ඔයාලට කැමති දේ වෙනස් කරගන්න පුළුවන්. ඊළඟට මේ game කියන එකට ගියාම ඔයාලට පේනවා මෙතන අලුත් option එකක් ඇවිල්ලා තියෙනවා FPS කියලා. මේක කලින් 4.4 version එකේ තිබුණේ නැහැ. ඔයාලට පුළුවන් මෙතන ඔයා කැමති FPS ගානක් select කරගන්න. මට 90 select කරන්න බෑ. ඒ මොකද කිව්වොත් මගේ monitor එකේ hertz ගාන මේකට වඩා අඩුයි. ඔයාගේ monitor එකේ hertz ගානට 90 select කරන්න එක මතක තියාගන්න. ඒ වගේම කියනවනේ ඔයාගේ graphic card එක GTX 660ට වඩා වැඩි නම් එහෙම නැත්නම් GTX 660යි නම් අනිවාර්යෙන් මේ HD 1080p කියන එක select කරන්න අමතක කරන්න එපා. ඒක හුඟක් වැදගත් වෙනවා ඔයාගේ මේ FPS ඉහළ යන එකට. ඒ වගේම මෙතන මේ තියෙන display quality ගැනත් HD select කරන්න. ඊට පස්සේ මම මේක save දෙනවා. දැන් අපි බලමු PUBG on කරලා. දැන් මම ඉන්නේ PUBG වල. ඊට පස්සේ මේකේ තියෙනවා මේ settings කියලා එකක්. settings වලට ගියාට පස්සේ ඔයා මේ graphic ටික adjust කරගන්න තියෙනවා. මේක ඔයා graphic play කරන්න smooth ඒ වගේම frame rate එක extreme දාලා. ඒ වගේම ඔයා පාලට ගියාට පස්සේ ඔයාට පේන්නේ මෙතන auto adjust graphics කියලා එකක් තියෙනවා. ඔයාගේ PC එක low end PC එකක් නම් අනිවාර්යෙන් මේක on කරගන්න. එහෙම නැත්නම් ඔයා මේක on කරගත්තේ නැතර ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේ වගේ වීඩියෝස් තව බලන්න කැමති නම් අනිවාර්යෙන්ම අපේ channel එක subscribe කරන්න. ඒ වගේම අපේ Facebook page එක like කරන්නත් අමතක කරන්න එපා.